ආදරෙන් මතක් කර සිටිනවා. මම රත්තරන් යාළුවන්ගේ ලයික් එකක් දාන්න, ෂෙයා එකක් දාන්න. ඉතින් වැඩේ කරගෙන යන්න. එතකොට ස්තුතියි. ඔයාලා සියලුම දෙනාට ඉතින් ගොඩක් ආදරෙන් අපි අහමු අපේ අසංග පීරිස්ගේ ගීතයක් අපි කලින් ගායනා කරා. ඉතින් අජිත් මුතුමාරන් අපේ ආදරණීය කලාකරුවගේ ලස්සන සුන්දර ගීතයක් අහමු මල්ලි මෙන්න ආකාරයෙන් ඔබ සැම වෙනුවෙන් ඉතින් ලයික් එකක් ඕනි, ෂෙයා එකක් ඕනි වැඩේ කරගෙන යන්න. ගොඩක් ස්තුතියි ඔයාලා සියලුම දෙනාටම ගොඩක් ආදරෙයි. ඉතින් මේ ගමන යන්න ඔයාලගේ හෙල්ප් එකක් ඉල්ලනවා ඉතාමත් ඔබ කෑපත්ත. ඉතින් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. සංගීතයේ කලා ලෝකයේ හැකියාවන් ගොඩයි. ඉතින් ඒක තැනට යන්න ඔයාලගේ හෙල්ප් එක ඕනි. මම රත්තරන් යාළුවනේ ගොඩක් ආදරෙයි ඔයාලට. මා පැනදුව ඔය මංගල මුදුව අපේ ආදරයේ මතක සැමරුම. සඟවා.